කොහොමද ළමයි? ඔන්න මම මගේ ෆස්ට් තෙමු ඕඩර් එක ප්ලේස් කරා. අපි බලමු මං මොනවද ඕඩර් කරලා තියෙන්නේ කියලා. දැන් ගොඩක් අය කියනවනේ මේක ගොඩක් හොඳයි, ලාභයි, ෆ්‍රී ෂිපින් තියෙනවා, ෂේන් එක වගේ නෙමෙයි. ඒ කියන්නේ මොනවද මේ ටැක්ස් එකක් වදින්නේ නෑ. අරකයි මේකයි කියලා. ඉතින් මමත් ඕඩර් කරලා බැලුවා ඇත්තටම මේකේ කොලිටි එක කොහොමද කියලා. ඔන්න ඉතින් අපි බලමු මං මොනවද ඕඩර් කරේ කියලා. මං ගොඩක් වීඩියෝස් වල දැකලා තියෙනවා YouTube අනම්මනම් මේ ගෑනු ළමයි ගොඩක් මෙන්න මේ ස්ක්‍රබ් එක යූස් කරනවා තොල් වලට. කියන්නේ මේ මැරුණහම ඉවත් කරන්න වගේ මම හිතන්නේ මේක යූස් කරන්නේ. මගේ තොල් කොහොමත් ඩාර්ක්. ඒක මේ හැටි. ඉතින් මමත් පොඩ්ඩක් ගාලා බැලුවා මොකද්ද මේකේ වෙන්නේ කියලා. ඇත්තටම මේක ගොඩක් හොඳයි. මොකද මේ ස්ක්‍රබ් කරද්දි අර මේ මැරුණ හම ඔක්කොම අයින් වෙනවා. අර සුදු පාටට තියෙන ඒවා. ඊට පස්සේ මම ඒක ටිෂු එකෙන් පිහලා දැම්මා ළමයි. මම මේ වීඩියෝ එක ගොඩක් ඉක්මනට යවන්නම් මොකද බඩු ගොඩක් තියෙන නිසා. ඇත්තටම මම මේ ස්ක්‍රබ් එකට ගොඩක් කැමතියි. ඒකෙන් පස්සේ අපි බලමු මගේ ඊළඟ අයිටම් එක මොකක්ද කියලා. මම ගොඩක් දැන් මේ ලිප්ස්ටික් කොස්මැටික් අයිටම්ස්. මෙන්න මේ ලිප්ස්ටික් එක නම්බර් 5. බලමු ඒක මොන වගේ කලර් එකක්ද තියෙන්නේ කියලා. මගේ මේ හම, ඒ කියන්නේ මගේ ස්කින් කලර් එක ඩාර්ක් ළමයි. මම සුදු පාට කෙනෙක් නෙමෙයි. ඉතින් මම ගොඩක් කැමති මෙන්න මේ වගේ කලර්ස් වලට. මෙන්න ඒ කලර් එක. ඉතින් ඔයා හිතන්නේ ළමයි මේක කීය කියලා. ඇත්තටම මේක 300 ගාණක්. මේ ලිප්ස්ටික් එක. ඔයාලට කියන්න බැරි වුණා මේ කලින් අර ස්ක්‍රබ් කරේ අර තොල් දෙකේ එන්න ඒකත් ළමයි 370 ගාණක් මම හිතන්නේ. ඔව් මේ මම දන්නේ නෑ මෙහෙ අය කීයටද මේක සෙල් කරන්නේ කියලා. ඔයාලට ඕනිම නම් ෆ්‍රී ෂිපින් ඇඩ් වෙනවා තෙමු එකට. ඒකෙන් ඕඩර් එකක් දාන්න 370 ගාණක්. අර කලර් එකෙන් පස්සේ අපි බලමු ඊළඟට මොකද්ද තියෙන්නේ කියලා. අන්න මෙන්න මේ ලිප්ස්ටික් එක ළමයි. මොකද මේක නම් චුට්ටක් ඩැමේජ් වෙලා ඒ අර ක්ලිප් එක කැඩිලා තිබ්බේ. ඒ වුණාට ලිප්ස්ටික් එකට නම් මුකුත් වෙලා තිබ්බේ නෑ. ඉතින් ඒක අවුලක් නෑ. එන්න මේක තමයි කලර් එක, මේ රෙඩ් කලර් එක. මං ඒකට ගොඩක් කැමතියි. මේකේ නම්බර් එක තමයි 5. ඇත්තටම මේකත් 300 ගාණක්. ලිප්ස්ටික් වර්ග ළමයි 500න් පහත. ඔක්කොම 500න් පහත. ඒ කියන්නේ 500ක් වුණෙත් නෑ, 450න් වගේ පහත තමයි ඔක්කොම. 200 ගණන්, 300 ගණන්, 400 ගණන්. මෙන්න මේක, මෙන්න මේ මස්කාරා එක ළමයි මේ රුපියල් 200 ගාණයි. මං ඒකයි ඕඩර් කරේ. මේ මම ගොඩක් කැමති මේ මස්කාරා එකකට. ඒ වුණාට මේ මට හම්බුනේ නෑ මෙන්න මේ අර මට හම්බ වෙන්නේ අර ලොකු අර පින්සල වගේ තියෙන එක විතරයි. ඉතින් මේ ඒක මට ගොඩක් සෙට්. ඒ නිසා මං ඒකට 100ක් දෙනවා. අපි බලමු ඊළඟට මොකද්ද කියලා. මේක ඇවිල්ලා කන්ටුවර් ස්ටික් එකක්. කන්ටුවර් ලයින් අඳින්නේ. ඔය නහය අනම් මනම් මං ගොඩක් ඒ ගැන වැඩිය දන්නේ නෑ. මං මේකප් කරන කෙනෙක් නෙමෙයි නිසා මම මේ ටික ගත්තේ ළමයි. බොරුවට සැලූන් වලට අපි වෙඩින් වලට යනකොට සල්ලි දෙන්න ඕනේ නෑනේ. මේ ඒ නිසා පොඩ්ඩක් ප්‍රැක්ටිස් වෙලා මේකප් එකක් දාගන්න. ඇත්තටම වටිනවා මොකද ඔක්කොම 200 300 400 ගණන් විතරයි ළමයි ඊට උඩින් එකක්වත් තිබ්බේ නෑ. මේක ඇවිල්ලා ග්ලිටර් අයි ෂැඩෝ පෙන්සිල් එකක්. මේක මෙන්න මේ විදිහට ඇප්ලයි කරලා මේ පිටිපස්සේ තියෙන නිකන් ස්පොන්ජ් කෑල්ලක් ඒකෙන් මෙන්න මේ විදිහට මේක ගානට ගා ගන්න තියෙන්නේ. හරිම ලේසි. ඒකට මං ගොඩක් කැමතියි. මේත් ඇවිල්ලා ලිප්ස්ටික් එකක්. ඒකත් අර කලින් එක වගේමයි. හැබැයි කලර් එක වෙනස්. ඔව් ළමයි මම මේකට ආසයි. මම බ්‍රවුන් කලර් දැම්මේ මෙන්න මේ කලර් එක බලමු. කොහොමද ඒ කලර් එක කියලා. මෙන්න මේ විදිහට තමයි කලර් එක එන්නේ. මං කැමති ඒකට. ඒකට ගොඩක් කැමති. ඒක නම්බර් එක නම්බර් 6. අපි දැන් අටවෙනි එක බලමු. අටවෙනි එකත් ඇවිල්ලා ලිප්ස්ටික් එකක්. මේක ඇවිල්ලා අපි බලමු මොන කලර් එකද කියලා. මෙන්න මේ කලර් එක තමයි. මේක ඇවිල්ලා තනිකර මැට් ලිප්ස්ටික් එකක්. මෙන්න මේ කලර් එක. මේකටත් මං කැමතියි. මේක ඇවිල්ලා 610 නම්බර් එක. අන්තිම එක. නවවෙනි අයිටම් එක. ඒකත් ලිප්ස්ටික් එකක්. ඔන්න කොස්මැටික්ස් අයිටම්ස් ටික ඔක්කොම ඉවරයි. ඒක මෙන්න මේ කලර් එක ළමයි. මෙන්න මේ විදිහට තමයි ඒකේ කලර් එක තියෙන්නේ, හරිම ලස්සනයි. මේවා ඔක්කොම 450න් පාත. මං ආයෙත් කියනවා ඔයාලා ගිනි ගණන් දෙන්නේ නැතුව තෙමු එකෙන් ඕඩර් එකක් දාගන්න. මෙන්න මේක මං ගත්තේ මේක නම් 1500 ගාණක් බෑග් එකක්. මේ වගේ බෑග් එකක් 1500ට කොහෙද තියෙන්නේ? ඇතුලේ ඉඩත් හොඳට තියෙනවා. ඕනි දෙයක් දාන් යන්නත් පුළුවන්. මේ විදිහට එල්ලගෙන යන්න තියෙන්නේ. හරිම ලස්සනයි. අන්තිම එක ජම්ප් සූට් එක. ඒකත් නියමෙටම තිබ්බා. ස්මෝල් සයිස් එක තමයි මං ගත්තේ. මේ කලර් එකත් හොඳයි, මැටීරියල් එකත් හොඳයි. මං ගොඩක් කෙට්ටු කෙනෙක් හින්දා මේක හොඳට ෆිට් එකට තිබ්බා. ෆිට් එකට කියන්නේ ටිකක් ලූස් වුණත් මේ අර ලොකුවට අඳින්න පුළුවන්. ඉතින් මං කියන්නේ ඔයාලටත් තෙමු එකෙන් ඕඩර් එකක් දාන්න කියලා. මොකද පට්ටම ලාභයි. ෂේන් එකෙන් ගන්න ඇඳුම් වගේම තමයි. ඉතින් එහෙනම් ඔයාලත් තෙමු එකෙන් ඕඩර් එකක් දාලා මැසේජ් එකක් දාන්න. බයි..